Hello everyone, how are you? I am so fine. ඔයාලට කොහොමද? ඔයාලගේ ආදරණීය YouTube අවකාශයේ ඉංග්‍රීසි ආදරෙන් ඉගෙන ගන්න Learn with Yuki. අද අපි Learn with Yuki YouTube channel එකෙන් කතා කරනවා every ගැන ඔයා නොදන්න ගොඩක් දේවල්. මම අභියෝග කරනවා වීඩියෝ එක පටන් ගන්නකොටම every ගැන ඔයා ඇත්තටම මේ දේවල් දන්නේ නැහැ. ඔයා හිතන් ඉන්නවා ලේසි කියලා. නමුත් every කියන එක හැමතැනම හැම දෙයකටම පාවිච්චි කරන්න බෑ. ඕකේ? අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ every එකේ theory එක. අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා theory එහෙම නැත්නම් rules පහක් සහ bonus tip එකක්. Okay? Let's go to video. දැන් every කියන වචනේ සාමාන්‍ය තේරුම හැම කියන එකම. දැන් අපි කතා කරනවා අද වීඩියෝ එකේදී මේ every කියන භාවිතයෙන් වචන හතරක් everyone, everybody. everyone සහ everybody කියන්නේ හැම දෙනාම කියන අදහස. මේ දෙකේ පුංචි වෙනසක් තියෙනවා. අපි ඉස්සරහට වෙනස මොකක්ද කියලාත් වීඩියෝ එකෙන් කතා කරනවා. ඊළඟට everything හැමදේම everywhere හැමතැනම. මෙන්න මේ වචන හතර everyth එක්ක මේ වචන හතර කොහොමද අපි නිවැරදිව වාක්‍යයකට සහ ඉංග්‍රීසි භාවිතයන්හි ගලපගන්නේ කියලා අද කතා කරනවා. Okay? Rules පහක් ඔස්සේ. Let's go rule number 1. Rule number 1 යටතේ අපි කතා කරනවා everybody, everyone, everywhere, everything. මෙන්න මේ වචන හතර අයිති වෙන්නේ pronouns වලට. දැන් pronouns කියපු ගමන් ඔයාලා බය වෙනවා. මොකද grammar වලට ඔයාලා ටිකක් බයයි. මේ සර්වනාම අපි ওই සර්වනාම කියන්නේ ඔවුන්, ඔවුන්ට, අපට, ඇගේ, ඔහුගේ අන්න ඒ වගේ තමයි pronouns වලට තමයි මේ වචන හතරත් අයිති වෙන්නේ. හැබැයි pronouns වල අවිනිශ්චිත සර්වනාම. දැන් මම මේ කියන්නේ ඔයාලගේ දැනීමට මේක මහා ලොකුවට ඔලුවට අරන් බය වෙන්න ඕනේ නැහැ. අවිනිශ්චිත සර්වනාම. අපි මේවට කියනවා කියන්නේ අපිට දැන් මේවා නිතර යොදා ගන්නකොට අපි නිශ්චිත භාවයක් නැහැනේ. අන්න ඒක නිසා තමයි හැම කෙනාම කිව්වහම නිශ්චිත කෙනෙක් නැහැ. නිශ්චිත තැනක් නැහැ. නිශ්චිත දෙයක් නැහැ. අන්න ඒ නිසා මේ අවිනිශ්චිත සර්වනාම වලට අපි කියනවා indefinite pronouns. එතකොට මේ වචන හතර අයිති වෙන්නේ indefinite pronouns වලට. ඔන්න ඉතින් මෙතනින් එහාට ඔයා වීඩියෝ එක යන්න නැති වෙයි මේක අමාරුයි කියලා. නෑ. හරිම ලේසි විදිහට මේ every භාවිතය මම අද ඔයාලට කියලා දෙනවා. ඒක තමයි මගේ අභියෝගය. Okay? Rule number 2. Rule number 2 යටතේදී අපි කතා කරනවා ඔයා හැම නිතරම මේ වචන හතර ලියන්න ඕනේ තනි වචනයක් විදිහට. දැන් everyone කිව්වහම වචන දෙකක් නේ. දැන් every කියන්නේ වෙන තේරුමක් තියෙනවා, one කියන්නේ වෙන තේරුමක් තියෙනවා. නමුත් everyone සෑම දෙනාම කියන අදහස එනකොට අපි ඒක ලියන්නම ඕනේ තනි වචනයකට. වචන දෙකකට ලියුවහම සම්පූර්ණ වාක්‍යයක යූස් කරොත් වාක්‍යයේ තේරුම වෙනස් වෙනවා. එතකොට everyone, everybody, everything, everywhere මේ වචන හතර ලියන්න ඕනේ තනි වචන විදිහට. Okay? දැන් මේක වෙනස් වචන විදිහට ලියාගන්නේ නැහැ. තනි වචන විදිහට තමයි භාවිතා කරන්නේ. Let's go sentences. අපි sentence කිහිපයක් බලමු. The teacher asked everyone to stand up. එතකොට everyone කියන වචනේ අපි මේ වාක්‍ය තුළ භාවිතා කරා. everyone කියන එක අනිවාර්ය තනි වචනයක් විදිහට ලියනවා. The teacher asked everyone to stand up. Teacher හැමෝටම නැගිටින්න කියලා කිව්වා. The teacher asked everyone to stand up. Next one. Sam invited everybody for dinner. Sam invited everybody for dinner. Sam හැමෝටම dinner එකට කතා කරා. invite කරා. එතකොට everybody කියන එක වචනයක්. ඔයා you must write as one word. ඔයා අනිවාර්යෙන් ලියන්න ඕනේ ඒක වචනයක් විදිහට. Okay? Next one. She forgets his pen everywhere. එයාගේ පෑන් හැමතැනම අමතක කරගන්නවා. Everything is okay. හැමදේම හොඳයි. හැමදේම හොඳයි. ඒතර මේ වාක්‍ය හතර තුල මම අර පෙන්වන්න උත්සාහ කළේ everyone, everybody, everywhere, everything. මේ වචන හතර අපි යූස් කරන්නෙම තනි වචනයක් විදිහට ලියන්නේ. ඒක අනිවාර්යයි. Okay? Let's go rule number 3. rule number 3 වලදී අපි කතා කරනවා අනිවාර්යෙන්
දැන් මේ වචන හතර අනිවාර්ය ඒක වචන. අනිවාර්ය ඒක වචන. Everybody, everyone, everything, everywhere are regular singular words. අනිවාර්යෙන් ඒක වචනයි. දැන් හැම දෙනාම කියන දැන් ඔයා උදාහරණයක් විදිහට හිතන්න. හැම දෙනාම කිව්වම ඔයාට හිතෙන්න පුළුවන් මේක බහුවචනයක් කියලා. නැහැ. අනිවාර්ය ඒක වචනයි. මේක තමයි ඉංග්‍රීසියේ නීතිය. Everybody, everyone, everything, everywhere. හැමතැනම හැමදේම කිව්වම ඔයාට හිතෙන්න පුළුවන් මේක බහුවචනයක් කියලා. නමුත් නැහැ. මේක අනිවාර්ය ඒක වචනයක්. හොඳට ඔයා ගොළුවට දාගන්න. අනිවාර්ය ඒක වචනයක්. හොඳට මනසට දැන් ආය කවදාවත් අමතක කරන්න එපා. දැන් everybody is okay. හැම දෙනාම හොඳින් කියන මිසක් everybody are okay කියන්නේ නැහැ. ඒක වැරදි. Okay? Let's go sentences. අපි මේක sentence කීපයකින් ගලපගමු. හදාගමු. Everybody is going there. Everybody is. Everybody කියන්නේ ඒක වචනයක්. එතකොට is කියන be verb එක අපි යොදාගත්තා. Everybody are කියන්නේ නැහැ කිසි විටකත්. Everybody is going there. හැමෝම එහෙ යමින් ඉන්නේ. හැමෝම එහෙ යනවා. Everyone had various problems. Everyone had various problems. හැමෝටම තියෙනවා විවිධාකාර ප්‍රශ්න. එතකොට හැමෝටම everyone had. Everyone have නෙමෙයි. Everyone have කියලා යොදා ගන්න නැහැ. මේක බහුවචනයක් කියලා හිතාගෙන. එතකොට everyone had various problems. හැමෝටම තියෙනවා වෙනස් වෙනස් ප්‍රශ්න. Tamanට ආවේනික ප්‍රශ්න හැමෝටම තියෙනවා. එතකොට එතන හැමෝටම කියන එක අපි ඒක වචනයක් විදිහට අනිවාර්යෙන් භාවිත කරන්න ඕනේ. Let's see next sentence. Everything is prepared by Mr. Peter. Everything is prepared by Mr. Peter. හැමදේම හැදුවේ Mr. Peter විසින්. හැමදේම කරේ Mr. Peter විසින්. Peter මහත්තයා තමයි ඔක්කොම කරේ. දැන් එතකොට ඔයා ඔළුවට දාගන්න මේ වචන ඔක්කොම ඒක වචනයි. දැන් අලුත් දෙයක් වෙන්න පුළුවන්. නමුත් දැන් හැම දෙනාම කියනකොට අපි සිංහල මානසිකත්වයෙන් අපි හිතනවා මේක බහුවචනයි කියලා. නැහැ. නමුත් ඉංග්‍රීසිය වෙනස්. හැම දෙනාම හැමතැනම හැමදේම මේ වචන ඔක්කොම ඒක වචනයි. Okay? Let's see rule number 4. Rule number 4 වලදී අපි කතා කරනවා දැන් මම කියවනේ මේ වචන ඒක වචනයි කියලා. ඒක වචන නාම පදත් එක්ක භාවිතා කරන්නේ ඒක වචන ක්‍රියාපද. දැන් ඒක වචන ක්‍රියාපද හදාගන්න විදිහ verb පාඩමේ. ඉංග්‍රීසියෙහි රජු verbs කියන පාඩම මම ඔයාලත් එක්ක කතා කරා. මෙන්න මේකෙදි මම පැහැදිලිව කියලා තියෙනවා verbs ඉංග්‍රීසි verbs ඒක වචන කරගන්න විදිහට සාමාන්‍යයෙන් verb එකක් උපදින්නේ බහුවචනේ ඒක වචන කරගන්න ඕනේ අපි ඒක වචන කරන rules 6ක් ඔස්සේ මම කතා කරා verb පාඩමේ description එකේ link එක තියන්නම් බලන්න. එතකොට දැන් අපි මේ role එකේදී කතා කරනවා ඒක වචන වුණානේ දැන් everyone everybody everything everywhere කියන වචන හතර ඒක වචන නිසා අපි ඒකත් එක්ක භාවිතා කරනවා නම් verb එකක්. අනේ verb එකත් අපි අනිවාර්යෙන් singular form එකෙන් තියනවා. Okay? Let's see sentences. Everybody knows the truth. Everybody knows the truth. හැමෝම ඇත්ත දන්නවා. එතකොට everybody කියන්නේ ඒක වචනයක් නිසා know කියන verb එකට s શબ્දය එකතු කරගෙන knows කියන ඒක වචන verb එක අපි හදාගත්තා. එතකොට everybody knows the truth. ඒක අනිවාර්ය හරි. At night with the lights shining on the water, everything looks different. At night, රාත්‍රියේදී with the lights shining on the water. වතුර මත විදුලි පහන් පත්තු කරාම දැන් ජලය මත අපි ඉටිපන්දන් එහෙම පත්තු කරන්නේ සාමාන්‍ය අපේ සැමරුමකදී සෙලිබ්‍රේෂන් එකකදී මෙන්න මේ වගේ තැනකදී ජලය මත විදුලි පහන් පත්තු කරාම everything looks different. එතකොට everything එක අපි looks look කියන්නේ නැහැ root verb එක විදිහට ඒක looks කියලා ඒක වචන කරගන්න. everything looks different. හැමදේම වෙනස් විදිහට වෙන අපිට පේනවා. Okay, let's see next sentence. We couldn't get a seat. Everywhere was so crowded. We couldn't get a seat. අපිට sheet එකක් හොයාගන්න බැරි වුණා. අපිට ආසනයක් ගන්න බැරි වුණා. Everywhere were නෙමෙයි. Everywhere was so crowded.
හැම තැනම සෙනග හිටියා. everywhere was. එතකොට everywhere කියන වචනේ ඒක වචනයි. ඒක නිසා was යොදාගත්තා. Okay? Rule number 5. See what's of the rule number 5? Rule number 5 යටතේ අපි කතා කරනවා කිසිම විටකත් everything කියන එක දැන් අපි ඒක වචනයි කියවනේ. everything ඒක වචනයි නම් everything බහුවචන කරන්න හිතාගෙන අපි s එකක් අගට එකතු කරන්නේ නැහැ. දැන් ඔන්න ඔය වගේ වැරදි අපි everythings කියලා එහෙම කියනවා, කරනවා, හිතන්නේ නැහැ. මම ඒකයි කිව්වේ මේ every ගැන හැමදේම ඔයා දන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරනවා every සහ all. every කියන්නේ සෑම, all කියන්නේ සෑම. මේ every සහ all අතර තියෙන වෙනස ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. දැන් එතකොට මෙතනදී අපි කතා කරනවා අපි everything කියන වචනය බහුවචන කරන්න කියලා හිතාගෙන s එකක් එකතු කරන්නේ නැහැ. දැන් everything කිව්වම හැමදේම. ඒක නිත්‍ය ඒක වචනයි. ඒක බහුවචනයක් නෙමෙයි. ඒක s එකක් එකතු කරලා බහුවචන කරන්න එහෙම නැහැ. ඕකේ? තේරුණානේ? දැන් අපි බලමු දැන්. සාමාන්‍යයෙන් තව වාක්‍ය කිහිපයක් මේ හා සම්බන්ධයෙන්. Children can buy everything they want. ළමයින්ට යාලා කැමති දෙයක් මිලදී ගන්න පුළුවන්. මෙන්න මෙතනදී children can buy everything කියන්නේ නැහැ. everything හැමදේම කියන වචනේ බහුවචන කරන්නේ නැහැ s එකක් දාලා. Children can buy everything they want. ළමයින්ට යාලා කැමති දෙයක් මිලදී ගන්න පුළුවන්. They brought everything they needed to make a camp. brought on ගෙනාවා everything හැමදේම they needed ඔවුන්ට camp එක හදන්න ඕනේ වෙච්ච. camp එක හදන්න ඕනේ වෙච්ච සෑම දෙයක්ම යාලා ගෙනාවා. එතකොට සෑම දෙයක්ම කියද්දී එතනදී අපි everything කියන එක s දාන්නේ නැහැ. මම මේ පුලා කියන්නේ වගේ ඔළුවට යන්න ඕනේ හින්දා everything කියන්නේ අනිවාර්ය එක වචනයක්. ඒක s එකක් දාලා බහුවචන කරන්නේ නැහැ. Okay? You realize everything you should do. You realize everything you should do. ඔබ කළ යුතු හැමදේම ඔයා දන්නවා. ඔයා realize කරගන්න ඕනේ. ඔබ කළ යුතු හැමදේම ඔයා දන්නවා. එතකොට everything කියන එක මතක තියාගන්න ඒක වචනයි. bonus tip. මේ rules පහට අමතරව මම ඔයාලට අරන් එනවා කිව්වනේ bonus tip එකක්. වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා. මොකද්ද මේ bonus tip එක? හොඳට මතක තියාගන්න. Everyone and everybody mean the same. everybody කියන්නේ everyone කියන්නේ සාමාන්‍යයෙන් එකම තේරුම තියෙන්නේ. හැම දෙනාම. එතකොට everyone කියන එක everyone is a little more formal than everybody. everybody කියන වචනයට වඩා everyone කියන එක ටිකක් polite. ඉංග්‍රීසියේ භාවිතා කරනකොට මේ සියුම් තැන් වටහා ගන්න. ඒක තමයි ඔයාලට මම කියන බෝනස් ටිප් එක. everybody කියනවට වඩා everyone කියන එක ටිකක් formal. ඒ වගේම everyone කියන එක everyone is used more in writing than everybody. දැන් අපි කතා කරද්දී everybody කියලා ගොඩක් වෙලාවට පාවිච්චි කරාට ලියනකොට අපි everyone කියලා තමයි පාවිච්චි කරන්නේ. ඔනෝක තමයි ඔයාලට ගෙනාවු බෝනස් ටිප් එක. බලන්නයි everyone සහ everybody වල තේරුම් සමානයි. නමුත් everyone කියන එක everybody කියනකට වඩා ටිකක් polite, ටිකක් formal. අපි ඒක සාමාන්‍යයෙන් ටිකක් ආචාරශීලී විදිහට යොදා ගන්නවා. ඒ වගේම අපි ලිඛිත භාෂාවේ වැඩි හරියක්ම යොදාගන්නේ, වැඩි වශයෙන් යොදාගන්නේ everyone කියන එක. Okay? අපි sentences බලමු දැන් මේ. දැන් every කියන එකේ තියෙන theory මම ඔයාලට කිව්වා bonus tip එකක් එක්ක rules 5ක් ඔස්සේ. දැන් අපි බලමු මොනවද මේ වාක්‍ය අපි මේවා සදාගෙන ඔයාලට මේවා ටිකක් ඔලුවට එන්න ඕන හින්දා අපි වාක්‍ය කිහිපයක් බලමු. Everybody makes mistakes. හැමෝටම ප්‍රශ්න තියෙනවා. හැමෝටම අත්හැරදීම් වෙනවා. එතකොට everybody කියන එක බලන්න. එක වචනෙට ලිව්වා. everybody එක වචනයක් හින්දා make කියන verb එකට plural singular කරගත්තා. everybody makes mistakes. Stand up everybody. හැමදෙනාම නැගිටින්න. Everybody can go now. හැමෝටම දැන් යන්න පුළුවන්. දැන් මේ වචන ඔයාලා භාවිතා කරනවා. මොකද තියරිය දැනන් හිටියේ නෑ. නේද? මම අභියෝග කරනවා තියරිය දැනන් හිටියේ නැහැ. ඔයා දන්නවා භාවිතා කරනවා නමුත් සත්‍ය විදිහටම හරියටම පොයින්ට් එක දැනන් හිටියේ නෑ. Everyone knows that secret. හැමෝම ඒ රහස දන්නවා. Everyone knows. Everyone එක වචනයි.
එතකොට know කියන verb එක ඒක වචන කරගත්තා. Everyone knows that secret. හැමෝම දන්නවා ඒ රහස. You should share that news with everyone. You should share that news. ඔයා ඒ news එක හැමෝටම කියන්න ඕනේ. හැමෝත් එක්කම බෙදා ගන්න ඕනේ. You should share that news with everyone. එතකොට මම මෙතනදී වාට යෝජනා කරනවා you should share this video with everyone. ඔයා හැමෝමත් එක්ක මේ වීඩියෝ එක share කරගන්න. Okay? පුංචි ඉල්ලීමක් ඒක. It's important for everyone. ඒක හැමෝටම ප්‍රයෝජනවත්. It's important for everyone. Then everyone, everybody, everywhere, everything මේවයින් වාක්‍ය දහස් ගාණක් ඔයාලට හදාගන්න පුළුවන්. තව කිහිපයක් බලමු. You must clean everything after dinner. දැන් මේක අපි හිතමු අපේ servant කාට හරි අපි කියනවා you must ඔයා අනිවාර්යෙන් කරන්න ඕනේ. දැන් must සහ need අතර වෙනස මම ඔයාලට කියලා දීලා තියෙනවා. You must clean everything after dinner. ඔයා dinner එකට පස්සේ හැමදේම clean කරන්න ඕනේ. Next one. She should know everything about this recipe. එයා හැමදේම දන්නවා මේ recipe එක ගැන. නේද? She should know everything about this recipe. Is everything ready? හැමදේම සූදානම්ද? Is everything ready? හැමදේම සූදානම්ද? ඉතින් මං හිතනවා දැන් මේ everything, everyone, everybody, everywhere මෙන්න මේකේ තියරිය ඔය ඔළුවට දාගන්න ඇති කියලා. තේරුම් නැත්තම් ආයෙත් බලන්න යෝකේ උත්සාහ කරනවා නිතර ඔයාලට ඔළුවට දැනෙන විදිහට හරිම සරලව උගන්වන්න. Okay? I want to go everywhere spending my own money. මට හැමතැනම යන්න ඕනේ මගේ සල්ලි my own money මගේ සල්ලි වියදම් කරගෙන. I want to go everywhere spending my own money. Is she known everywhere in this village? Is she known everywhere in his village? එයාගේ ගමේ හැමතැනම දන්නවද? දැන් සමහරවිට අපි අපේ ගම ගැනත් අපි දන්නේ නැහැ. මෙතනදී ප්‍රශ්න කරනවා Is he known everywhere in his village? එයාගේ ගම ගැන හැමදේම දන්නවද? Next one. I can't really remember going everywhere last day. I can't remember මට මතක නැහැ. ගියේ දවසේ පහුගිය දවසේ ගියපු හැමතැනම මට මතක නැහැ. Okay? ඉතින් අද වීඩියෝ එක වලට තේරුණාද? ඒවුරු ගැන ඔයා නොදැන හිටපු සියුම් තැන් තමයි අද මම ටච් කරන්න උත්සාහ කළේ. Okay? මම හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඉතින් Learn with Yuki අපේ channel එකෙන් අපි ගොඩාක් විශේෂණ වලට අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ලස්සන ළමා කතන්දර ලස්සන රූපත් එක්ක PDF විදිහට මගෙන් මිලදී ගන්න පුළුවන්. පුංචිම ගාණයි වේදම් වෙන්නේ. ඔයාලට පුළුවන් ඒක ෆෝන් එකට බල්ක් එකක් විදිහට හරි ලින්ක් එකක් විදිහට හරි එහෙම නැත්නම් DVD එකක් විදිහට හරි ගෙදරට ගෙන්න ගන්න. ඔයාලට මේ PDF ටික ඕන නම් මගේ WhatsApp link එක පල්ලෙහා තියෙනවා. WhatsApp group එකත් එක්ක join වෙලා මගෙත් එක්ක chat කරන්න. Okay. Thanks for watching and don't forget like and share. I promise you please share this video with your friends and don't forget to subscribe me. Okay, my friends, see you again. Bye bye.